හායි ගයිස්, කොහොමද ඔයාලට? ඉතින් මේ මගේ චැනල් එකේ දෙවෙනි වීඩියෝ එක තමයි මම මේ ගේන්නේ. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. දවස් ගානක ඉඳන් බලාගෙන ඉඳලා ඉඳලා ඔන්න අපි ගියා ෆිල්ම් එකක් බලන්න. ඒ තමයි මෝඩ තරිඳු ෆිල්ම් එක. ඉතින් මේක බලන්න ගියේ තනියම නෙවෙයි. මේ ඉන්නේ ඉතින් මං ෆිල්ම් එක බලන්න ගිය මගේ යාළුවෝ. යාළුවෝ කිව්වට ඉතින් අක්කලා නංගිලා තමයි. නදී අක්කා, සදී, එතකොට දිනිති මෙයාලා එක්ක තමයි මං ෆිල්ම් එක බලන්න ගියේ. ෆිල්ම් එක හරිම ලස්සනයි. ඒක අපිට හිනා සාගරයක් වුණා. ෆිල්ම් එක බලලා ඉවර වුණාට පස්සේ අපි හතර දෙනා පුංචි සාප්පු සවාරියකුත් ගියා ඉතින්. මෙන්න මෙහෙම විකාර කර කර අපි හතර දෙනා ඉතින් සාප්පු සවාරි ගියා. සාප්පු සවාරි කියලා ඉතින් ගියේ දොළොස් මහට තමයි ගියේ. මොකද ෆිල්ම් එක බැලුවේ අපි ප්‍රින්ස් ෆිල්ම් හෝල් එකේ තමයි ෆිල්ම් එක බැලුවේ. ඒ පාරෙම තමයි ඉතින් දොළොස් මහ තියෙන්නේ. ඔන්න ඔහොම ඉතින් සාප්පු සවාරියේ ගියා. මේ යන්නේ නදී අක්කා. එයා ඉතින් අනිවාර්යෙන් මේක කියන්නම කියලා කිව්වා. මේ ඉන්නේ එයා තමයි. මැරි කරාට පස්සේ බයික් එකේ නැතුව බස් එකේ ගාලු ආපු ෆස්ට් ටයිම් කියලා කියන්නේ කියලාම කිව්වා. අනේ ඉතින් මං කිව්වා. මෙන්න මෙහෙම ඉතින් අපි ඇඳුම් තෝරලා තෝරලා බලලා අරගෙන අන්තිමට හිතට හරි ගියපු ඇඳුම් ටික අරගෙනත් ආවා. අපිට එදා තව පොඩි වැඩකට ප්‍රොන්ටෝ එකටත් යන්න වුණා. ඉතින් ඊට පස්සේ අපි ඇඳුම් තෝරලා ඉවර වෙලා ප්‍රොන්ටෝ එකටත් ගිහිල්ලා එන ගමන් අපි ඉතින් මේ අපේ පොඩි බඩගින්න නිවා ගන්න කියලා හිතලා ඉන්න ගමන් බස් එකත් ගියා. බස් එකේ සීට් තිබුණ නැහැ වාඩි වෙන්න. ඊට පස්සේ බස් එකක් එනකන් කියලා අපි බස් එකක් එනකන් අපි ස්ටෑන්ඩ් එකේ උඩ තට්ටුවේ තියෙන කෑම කඩේට ගිහිල්ලා මේ අපේ පොඩි බඩගින්නට කෑම කෑවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි එදා අපේ දවස ගෙවිලා ගියේ. එහෙනම් මං ගිහින් එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරන්න. බයි.